Hello, welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ගෙදරදී eyebrows හදාගන්න විදිහ threading කරන්න නැතුව. තාමත් channel එක subscribe කරලා නැත්නම් මගේ channel එකට subscribe කරන්න. අද මම eyebrows හදන විදි දෙකක් පෙන්නනවා. ඒ තමයි facial razor එකකින් සහ tweezer එකකින්. ඉතින් අපිට ඕන වෙනවා මේ වගේ facial hair remove කරන razor එකක්. ඕන වෙනවා brush එකක් eyebrow එක පීරන්න. ඉතින් මේ වර්ග තුනෙන් ඕනම brush එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඕන වෙනවා මේ වගේ tweezer එකක්. අපිට ඕනේ නූලක්. ඒ වගේම තමයි yellow gel එකකුත් ඕන වෙනවා. ඊට පස්සේ මේ වගේ අතට ගන්න පුළුවන් shooty mirror එකක්. dressing tables වල තියෙන mirror නෙවෙයි මේ වගේ පොඩි mirror එකක් ඕන වෙනවා. අපිට tissues උත් ඕන වෙනවා. අන්තිමටම directions mark කරගන්න කාජල් එකක් හරි eyeliner pen එකක් හරි ඕන වෙනවා. අපි මුලින්ම අපේ brow එක මේ විදිහට හොඳට පීර ගන්න ඕනේ. ඉතින් මම මේ වගේ චූටි mirror එකක් පාවිච්චි කරනවා. ඒක දිහා බලාගෙන හොඳට ඔයා eyebrow එක දකින්න කැමති විදිහට ඔයාට හුරු විදිහට හොඳට පීර ගන්න ඕනේ. මෙහෙම පීර ගත්තාම හරිම ලේසි අපිට අයින් කරන්න ඕනේ තැන් මාක් කරගන්න. ඒ නිසා තමයි අපි මේක මේ විදිහට අපිට ඕන විදිහට පීරගන්නේ. අද මම කරන්න යන විදි දෙකම ස්කින් කෙයාර් මේකප් වලට අලුත් කෙනෙකුට උනත් try කරන්න පුළුවන්. මොකද threading ගොඩක් අය දන්නේ නැහැ. කරන්නත් ටිකක් අමාරුයි. ඉතින් මේ විදිහ try කරලා බලන්න. දැන් මේ විදිහට brush කරගෙන ඉවරනට පස්සේ ඔයා study කරන්න ඕනේ ඔයාගේ eyebrows දෙක ස්වභාවිකවම මොන විදිහද කියලා. දැන් මගේ eyebrows දෙක හරිම වෙනස්. එකක කේස් ගස් උඩට ගිහින් අනිත් එක පැත්තට ගිහිල්ලා උසිනුත් වෙනස්. පටන් ගන්න තැන් දෙක ගොඩක් වෙනස්. හැඩත් වෙනස්. ඉතින් ඒ වගේද ඔයාලගේ එහෙම නැත්තම් ස්වභාවයෙන්ම ලස්සනට equally පිහිටලා තියෙනවද කියලා බලන්න. දැන් ඔයාලට පුළුවන් මේ වගේ නූලක් අරගෙන eyebrow එක පටන් ගන්න තැන මේ විදිහට මාක් කරගන්න. ඊට පස්සේ eyebrow එකේ arch එක ඒ කියන්නේ හැඩේ එන තැන් දෙකම එකට තියලා මේ විදිහට මාක් කරගන්න පුළුවන්. මේකෙන් ඔයාලට පුළුවන් eyebrow එක ඇද වෙන්නේ නැතුව දෙකම එක උසට එක තැනින් පටන් ගන්න විදිහට මාක් කරගන්න. දැන් අපි පටන් ගත්ත තැනයි මුදුනම තැනයි මාක් කරගෙන ඉවරයි. දැන් අපි මෙන්න මේ විදිහට නූල මේ විදිහට තියලා මේ eyebrow එක කෙලින්ද කියලා බලන්න මේ විදිහට මාක් එකක් දාගන්නවා. ඊට පස්සේ brow එක ඉවර වෙන්න ඕන තැන මාක් කරගන්න මේ වගේ නහය කෙලවරයි ඇහි කෙලවරයි එකට වෙන විදිහට තියලා මාක් එකක් දාගන්නවා. මේ ස්ටෙප් එක කරනකොට චුට්ටක් පරිස්සමෙන් කරන්න. මොකද නූල ඇහ ළඟින්ම යන නිසා. ඊට පස්සේ ඔයාලට පුළුවන් කාජල් එක හරි ලයිනර් එක හරි අරගෙන අර අපි මාක් කරගත්ත ඩයිරෙක්ෂන්ස් මේ විදිහට මාක් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අර ඔයා කලින් පාවිච්චි කරපු නූලට ලිප්ස්ටික් ටිකක් හරි අයිලයිනර් ටිකක් හරි ගාලා ඒක මාක් කරගන්නත් පුළුවන්. ඒක කරනවට වඩා මට මේක ලේසි. ඉතින් මම හිතනවා මේක ඔයාලටත් ලේසි වෙයි කියලා මේ විදිහට මාක් කරගන්න. ඊට පස්සේ මේ විදිහට මම මාක්ස් ටික මැකෙන්නේ නැති වෙන විදිහට ඇලෝ ජෙල් ටිකක් ඇප්ලයි කරගන්නවා. මොකද එතකොට රේසර් එකකින් හරි ට්විසර් එකකින් හරි අපේ හැමත වෙන හානිය අඩු කරගන්න පුළුවන් වෙන නිසා. මුලින්ම මම කරන්නේ මේ විදිහට brow එක උඩට පීර ගන්නවා. මොකද මම ඉස්සෙල්ලම කරන්න යන්නේ brow එකෙන් පල්ලෙහා තියෙන අනවශ්‍ය රෝම අයින් කරගන්න හදන එක. ඒ නිසා මේ විදිහට මම brow එක උඩ පැත්තට තමයි පීරන්නේ. ඉතින් මුලින්ම බලමු tweezer එකෙන් කරන විදිහ. tweezer එකට රෝම කූපය අල්ලලා අදින්නේ අපි කොණ්ඩේ හැදිලා තියෙන පැත්තට. ඒ කියන්නේ රෝම කූපේ හැදිලා තියෙන පැත්තට තමයි අපි අදින්නේ. ඊට වඩා opposite direction එකට ඇද්දොත් හැම තුවාල වෙනවා. ඒ නිසා හරිම හිමින් මට නම් ගොඩක් රිදෙනවා. ඔයාලත් ඒ වගේ ගොඩක් රිදෙන කෙනෙක් නම් මේක කරන්න කලින් ice cube එකක් අරගෙන හොඳට ඒ හරිය ගන්න. එතකොට රිදෙන එක අඩු වෙනවා. ඒ වගේම tweezer එකෙන් අදිනකොට ගොඩක් හිමින් අදින්න. එතකොට රිදෙන එක ගොඩක් අඩු වෙනවා. දැන් අනිත් පැත්තේ brow එකට යමු. ඉතින් විශේෂයෙන්ම ඔයා මේ වගේ වැඩවලට ටිකක් අලුත් කෙනෙක් නම් ඔයා මෙච්චර කාලෙ වගේ brow එක හැදුවේ සැලෝන් එකකින් නම් පරිස්සමින් කරන්න. මොකද සමහරවිට tweezer එකට හැමත් ඇල්ලෙන වෙලාවල් තියෙනවා. ඒ නිසා හරීම ඉවසීමෙන් කලබල නැතුව කරන්න. කට්ටිය ඉන්න තැනක වැඩ ගොඩක් තියෙන වෙලාවක කරන්න යන්න එපා. පරිස්සමින් හිමින් තුවාල වෙන්නේ නැති වෙන විදිහට කරගන්න.
ඊට පස්සේ මේ විදිහට ෆේෂල් රේස් එක ගන්න. මේ රේස් එක ගන්න එපා. මොකද ඒකෙන් ටිකක් වැඩිපුර කැපෙන්න පුළුවන්. ඉතින් මේ වගේ පොඩි රේස් එකක් අරගෙන මම මේ විදිහට අර ට්වීසර් එකට අහුවෙන්නේ නැති ඒවා තියෙනවානේ. ඒවා මේ විදිහට අයින් කර ගන්නවා. ඒකත් කරන්න ඕනේ හරිම හිමින් පොඩ්ඩක්වත් හැම කැපෙන්නේ තුවාල වෙන්නේ නැති වෙන විදිහට හිමින් සැරේ කරගන්න. ඊට පස්සේ මේ විදිහට බ්‍රෂ් කරලා බලන්න තව තියෙනවද කියලා. ඒ බලලා මේ විදිහට කරන්න. ට්වීසර් එකෙන් කරනට වඩා අයිබ්‍රෝ එකේ ෂේප් එක හදාගන්න ෆේෂල් රේසර් එක පාවිච්චි කරන එක ගොඩක් ලේසි. දැන් බ්‍රෝ එකේ උඩ තියෙන හෙයා එක අයින් කරගන්න බ්‍රෝ එක මේ විදිහට පල්ලෙහාට පීරන්න ඕනේ. එතකොට තමයි උඩ ඒවා හොයාගන්න ලේසි. ඊට පස්සේ රේසර් එක අරගෙන මේ විදිහට හරියටම ඔයාට ඕන විදිහට නෙවෙයි පොඩ්ඩක් වැඩිපුර ඉඩ තියලා. ඒ කියන්නේ වටේ නිකන් තියෙන ඒවා නිකන් ක්ලීන් කරගන්නවා වගේ කරන්න. බ්‍රෝ එක ළඟටම ගියේ නැතුව පොඩක් ඈතින් තියලා තව කොණ්ඩේ ඉතුරු කරලා කරන්න. එතකොට අපිට ෆිනිෂින් කරගන්නකොට ලේසි. නැත්තම් මොකද මේකෙන් කරනකොට ටිකක් වැඩිපුර කැපෙන්න පුළුවන්. ඒ හින්දා මේ විදිහට පල්ලෙහාට පීරලා බලලා ටිකක් ඉඩ තියලා රේසර් එකෙන් unwanted hair අයින් කරගන්න. දැන් අපි බලමු ට්වීසර් එකක් නැතුව රේසර් එකෙන් විතරක් කොහොමද ඒක ක්ලීන් කරන්න කියලා. අපි අනික් බ්‍රෝ එක කරේ ට්වීසර් එකෙන් නේ. ඉතින් මේක බලමු අපි රේසර් එකෙන් විතරක් කොහොමද කරන්න කියලා. ඒකටත් ඉස්සෙල්ලාම ඔයා කලින් කරා වගේ බ්‍රෝ එක හොඳට බ්‍රෂ් කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් අර පොඩි කණ්ණාඩියකින් බලාගෙන අවශ්‍ය රෝම කූපයට හරියට අවධානය යොමු කරලා ඒක කරගන්න. මේ විදිහට ඔයාට පුළුවන් එක හිමින් අයින් කරන්න. ඉක්මන් වෙන්න එපා. ඒකට චුට්ටක් හිමින් කන්සන්ට්‍රේට් කරලා ඒක දිහා හොඳට බලාගෙන බ්‍රෂ් කර හැම වෙලේම ඒක හිමින් අයින් කරගන්න පුළුවන් ඔයාට. මේක චුට්ටක් වෙලා යනවා රේසර් එකකින් කරන එක ට්වීසර් එකකින් කරනවට වැඩිය. මොකද ට්වීසර් එකෙන් ටක් ගාලා කුරු කෙනෙක්ට ටක් ගාලා අයින් කරන්න පුළුවන්. ඒත් රේසර් එක එහෙම බෑ. මොකද කල්ලුත් කිව්වා වගේ රේසර් එකෙන් ඉක්මනට වැඩිපුර කැපිලා යන්න පුළුවන්. ඒ නිසා හරිම පරිස්සමින් හිමින් හැම තුවාල කරගන්න නැතුව කරගන්න. ඒ වගේම තමයි උඩ තියෙන hair එක අයින් කරනකොටත් මම අර කලින් කිව්වා වගේ ගොඩාක් ළඟට මෙනකන් කරන්නේ නැතුව මුලින් චුට්ටක් ඈතින් තියෙන ඒවා අයින් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ළඟම තියෙන ඒවා ක්ලීන් කරන්න. හැම වෙලේම අනිත් බ්‍රෝ එකත් එක්ක කම්පෙයාර් කරන්න. මොකද දෙක දෙවිදිහක් වුණොත් එකක් වැඩිපුර කැපුණොත් ඒ නිසා හැම වෙලේම අනිත් බ්‍රෝ එකත් එක්ක කම්පෙයාර් කරන්න. මේ දෙකම බ්‍රෂ් කරලා බලන්න. ඒ වගේ කරලා තමයි රේසර් එකෙන් කරන්න ඕනේ. ඔයා ළඟ තියෙනවා නම් මෙන්න මේ වගේ පොයින්ට් එක චුට්ටක් ඇද වෙච්ච සිසර් එකක් ගන්න අයිබ්‍රෝස් හදන්න. මොකද මේ වගේ අයිබ්‍රෝස් උඩට ගිහින් තියෙන තැන්වල ටිකක් දිගින් වැඩි කියලා හිතනවා නම් ඒ සිසර් එකෙන් ඒක කපන්න පුළුවන් මේ විදිහට. මේ තුඩ නිකන් ඇද වෙලා වගේ තියෙන එකකින් ඒක අර බ්‍රෝ එක ඇතුළට ඉක්මනට හොඳින් යනවා. සාමාන්‍ය සිසර් එකකින් කරනවා නම් ඔයා ටිකක් පරිස්සමින් කරන්න. මොකද ඒක ටිකක් මහත නිසා අපිට හරියටම කොතනද තියෙන්නේ කියලා පේන්නේ නැහැනේ. මේ වගේ ඔයාට ඊට පස්සේ පුළුවන් ඔයාගේ දිග බ්‍රෝස් කපා ගන්න. මේ විදිහට බ්‍රෝ එක උඩට පීරලා ඔයාට පුළුවන් ඒ බ්‍රෝ එකේ වැඩි දිග කොණ්ඩ තියෙන ඒවා කපන්න. ඉතින් හැම වෙලේම මෙන්න මේ වගේ උඩට පීරලා බලන්න. එතකොට තමයි දිගින් වැඩි ඒවා එතකොට නිකන් එළියට එනවා වගේ සාමාන්‍ය බ්‍රෝ එකට වඩා එළියට එනවා. එතකොට ඔයාට ලේසි ඒවා කපන්න. ඊට පස්සේ දැන් ඔන්න අපි ඉන්නේ ෆයිනල් ස්ටේජ් එකේ. ඒ කියන්නේ ෆිනිෂින් ස්ටේජ් එකේ. ඒකට ඔයාට පුළුවන් ට්වීසර් එකක් අරගෙන මේ විදිහට වැඩිපුර ඔයාට කලින් මිස් වෙච්ච hairs අයින් කරන්න. දැන් අපි මුලින් අපි ඔක්කොම වටේ තියෙන ඒවා ක්ලීන් කරගෙන එහෙමනේ තියෙන්නේ. දැන් මේ වගේ මිස් වෙච්ච ඒවා හරි පොඩ්ඩයි තියෙන්නේ. ඒවා ඔයාලා පුළුවන් මේ විදිහට ට්වීසර් එකක් පාවිච්චි කරලා අයින් කරගන්න. මේක තමයි අපේ ෆයිනල් ස්ටේජ් එක. මගේ බ්‍රෝස් දෙක ටිකක් වෙනස් නිසා මම ඒකේ ඊක්වල් කරන්න යන්නේ නැහැ. එහෙම වුණොත් එකක් ගොඩක් හීනි කරන්න වෙන නිසා මම ෆොටෝ එකක් දාන්නම්. මම සැලෝන් එකට ගිහිල්ලා මගේ අයිබ්‍රෝස් දෙක ගොඩක් වෙනස් විදිහට එයා හදලා තිබුණා. ඒ දෙක ඊක්වල් කරන්න ගිහිල්ලා. ඒ නිසා ඔයාලටත් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ගොඩාක් සැලකිලිමත් වෙන්න. ඉතින් මට ට්වීසර් එකෙන් ෆිනිෂින් කරන එක අමාරුයි වගේ නම් මට රේසර් එකෙන් කරන්න පුළුවන්. ඉතින් මම කලිනුත් කිව්වා වගේ ෆිනිෂින් කරන්න තියෙන්නේ බ්‍රෝ එක ළඟම තියෙන hairs වලනේ. ඒ හින්දා හරිම පරිස්සමෙන් වැඩිපුර කැපෙන්නේ නැති වෙන විදිහට කරන්න. මොකද එහෙම වුණොත් තනිකරම ෂේප් එක වෙනස් වෙන නිසා. මම එක්ස්ප්ලেইন කරනවට වඩා මම හිතනවා ඔයාලා වීඩියෝ එක බලන එකෙන් මම කියන දේ ඊටත් වැඩිය පැහැදිලි කියලා. මම මේ විදිහට බ්‍රෝ එකේ ආචරි චුට්ටක් විතර කර්ව් කරනවා. මොකද මම හිතනවා ඒක මගේ මූණට මැච් වෙනවා කියලා චුට්ටක් කර්ව්
වෙලා තියෙනකොට ඉතින් ඔයාලගේ මූණේ ෂේප් එකට ගැලපෙන විදිහට බ්‍රෝ එක හදාගන්න. මොකද මම හිතන්නේ බ්‍රෝස් දෙක කියන්නේ මූණට හොඳ ඩෙෆිනිෂන් එකක්, හොඳ ෆ්‍රේම් එකක්. මම නම් බ්‍රෝස් හදනකොට මගේ නැචරල් ෂේප් එකම තමයි ෆලෝ කරන්නේ. ඉතින් ඔයාලත් මූණට ගැලපෙන විදිහ මොකක්ද කියලා ඉස්සෙල්ලාම හොඳට ස්ටඩි කරලා ඉන්න. මොකද බ්‍රෝස් දෙක වෙනස් වුණොත් නිකන් එයා හරිම වෙනස් කෙනෙක් වගේ. කියන්නේ වැරදිලා හරි බ්‍රෝ එකේ හීනි වුණොත් නිකන් වෙනමම කෙනෙක් වගේ වෙන නිසා. ඉතින් මම ඔයාලට මේන්ටේන් කරන්න ටිප් එකක් ගැන කිව්වොත් ඔයාලට පුළුවන් දැන් මේ අයිබ්‍රෝ එක අපි හැදුවට සතිය දෙකක් යනකොට ආපහු හෙයර්ස් 1 2 එන්න පටන් ගන්නවා. ඉතින් මේක ඇවිල්ලා ආපහු මුල ඉඳන්ම මේක ප්ලග් කරන්න වෙන තැනට එන්න කලින් ඔයාලට පුළුවන් මේක එනකොට අර එන 1 2 කොණ්ඩෙම අයින් කරන්න රේස් එකෙන් හරි ට්විස් එකකින් හරි. එතකොට ගොඩක් ඕන වෙන්නේ නැහැ මෙහෙම වෙලාව අරගෙන හරියට මැන බල මේක කරන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් එහෙම කරන්න පුළුවන් නම් ඒක ගොඩාක් ලේසි. අයිබ්‍රෝස් හදලා ඉවරුනාට පස්සේ ඔයාලට පුළුවන් ටෝන් එකක් අරගෙන ඒ හරිය ඔක්කොම ටෝන් කරන්න. ඊට පස්සේ ඇලෝ ජෙල් ටිකක් ඇප්ලයි කරන්න. ඇත්තම ඇලෝවෙරා වුණත් ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ඇලෝ ජෙල් එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒක අරගෙන මේ හොඳට ඇප්ලයි කරන්න. අන්තිමටම ඇලෝ ජෙල් හොඳට හැමත වේලුණාට පස්සේ මේ විදිහට ඇඟිලි දෙකෙන් අයිබ්‍රෝ එක හොඳට මසාජ් කරන්න. මෙන්න මේ විදිහට ඇඟිලි දෙක අරගෙන අයිබ්‍රෝ එක චුට්ටක් නිකන් පින්ච් කරනවා වගේ චුට්ටක් තද කරන්න. ඒක හරියම සනීපයි. මොකද රීස් එකට හැම ඇදිලා රේස් එකට හීරිලා හරිය නිකන් දැවිල්ලයි වගේනේ. ඉතින් ඒක අඩු වෙනවා. මේක ඩෙෆිනිට්ලි try කරලා බලන්න. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් යූස්ෆුල් වෙන්න ඇති කියලා මේ ක්වොරන්ටයින් කාලේ ලස්සනට ඉන්න. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න.